දිවෙහි භාෂා පාඩම් මාලාවේ 26 වෙනි පාඩමෙන් අපි අද ඔයාලට කියලා දෙන්න යන්නේ කාලගුණය පිළිබඳව දිවෙහි භාෂාවෙන් අදහස් දැක්වීමේදී එදිනෙදා භාවිතයට බෙහෙවින්ම අවශ්‍යම වන වාක්‍ය ඛණ්ඩයන් කිහිපයක්. හොඳයි. එහෙමනම් අපි පාඩමට යමු. අද හොඳටම වැස්ස කියලා කොහොමද අපි දිවෙහි භාෂාවෙන් කියන්නේ? එතකොට අපි දිවෙහි භාෂාවෙන් ඒක මෙන්න මෙහෙම කියනවා. මියදු වර විස්සාර මියදු වර විස්සාර අහස හොඳටම අඳුරුයි. උඩුමති ඔතී වර පනකෝ උඩුමති ඔතී වර පනකෝ ගොඩක් සීතලයි. වර ෆිනිකද වර ෆිනිකද සුළං තදයි. වර වෑගද වර වෑගද ගුගුරමින් විදුලි කොටනවා. ගුගුරාෆ විදනි ගුගුරාෆ විදනි මට සීතලයි. අහරෙන් හීකරුවනි අහරෙන් හීකරුවනි කාලගුණය ඉතා දරුණුයි. මූසුම් වරස් සකරයි මූසුම් වරස් සකරයි තදින්ම වහිනවා. වර බෝකො විස්සාර වෙහේ එපා වර බෝකො විස්සාර වෙහේ එපා ඔයා ළඟ කුඩයක් තියෙනවද? කුඩයෙන් එබයින්ත කුඩයෙන් එබයින්ත මුහුද කුණාටු සහිතයි. කඳු වරක් ගද කඳු වරක් ගද වැස්ස වහිද්දී ඇවිදින්න යන එක භයානකයි. මූසුම් ගෝස්කොන් ඔයින් ඉරු තතුරු කුරුමකී නුරක්කා තෙරි කමේ මූසුම් ගෝස්කොන් ඔයින් ඉරු තතුරු කුරුමකී නුරක්කා තෙරි කමේ අද ගොඩක් තෙතමනේ සහිත දවසක්. මියදු වරන් හූණු ගද මියදු වරන් හූණු ගද මගේ සම අවුවට පිච්චිලා. අහරෙන්ගේ හංගඬු අඳාෆි අහරෙන්ගේ හංගඬු අඳාෆි මට හරි වතුර තිබහයි. වරක් බොඩ ෆෙම්බෝවා ගණෙෆමි හුරි වරක් බොඩ ෆෙම්බෝවා ගණෙෆමි හුරි මට හරි රස්නේ. වරන් හූණුවේ එබා වරන් හූණුවේ එබා මට හරි දහඩියයි. වරත් දාහිල්ලා එපා වරත් දාහිල්ලා එපා අහස හරි පැහැදිලි. උඩුමති වරස් සාෆු උඩුමති වරස් සාෆු හොඳයි. අදට අපි මේ 26 වෙනි පාඩමෙන් සමුගන්නවා. අපි මේ කියලා දීපු වචන වාක්‍ය ඛණ්ඩයන් මතකයේ තබාගෙන නිතර පුරුදු පුහුණු වෙන්න උත්සාහ දරන්න. එතකොට ඊටාම කෙටි කාල සීමාවකදී දිවි භාෂාවෙන් අදහස් හුමාරු කරගන්න, දිවි භාෂාව අවබෝධ කරගන්න ඔයාලට පුළුවන් වෙනවා. මේ ගෙනෙන පාඩම් මාලාව හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් මේ channel එක subscribe කරන්නත්, තවත් කෙනෙකුට ඉගෙන ගන්න share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ පාඩම් පිළිබඳ ඔබට හිතෙන දේ පහලින් comment කරන්නත් අමතක කරන්න එපා.